ඔයා දන්නව නේද අපිට හිතක් තියෙනවා කියලා. හැබැයි අපිට හිතවල් දෙකක් තියෙනවා. උඩු සිත සහ යටි සිත කියන සිතවල් දෙක. උඩු සිත කියලා කියන්නේ හරියට අයිස්බර්ග් එක මූද උඩින් අපිට පෙනෙන කොටස. හැබැයි වතුර යට තියෙන කොටස තමයි යටි සිත කියන්නේ. ඒ විශාල බලවේගයක්, මහා මායාකාරී බලයක් තියෙන කොටස තමයි යටි සිත. ඔබගේ සාර්ථකත්වයට විශාල බලපෑමක් කරන්න පුළුවන් දෙයක් තමයි මේ යටිසිත කියන දේ. යටිසිත කියන්නේ ඔබ නොදැනුවත්ව කරන සියලුම කාර්යයන් ඔබට නොදැනීම නිරන්තරයෙන් කරගෙන යන්න පුළුවන් විදියට ප්‍රෝග්‍රෑම් කරලා තියෙන ඔටෝ ඩ්‍රයිව් වෙන සිස්ටම් එකක් කියලා අපිට පැහැදිලි කරන්න පුළුවන්. එසේනම් ජීවිතයේ සාර්ථකත්වය කරා ගමන් කරන මාර්ගයේ තවත් වැදගත් තොරතුරු කිහිපයක් අද ඔබ හා බෙදා ගන්න මම සූදානම් වන්නේ. මම පුද්ගල පෞරුෂ සංවර්ධන උපදේශක ආචාර්ය සේනක විජේසිංහ. මගේ මේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා මේ වීඩියෝ බලන්න මා සමග සම්බන්ධ වන්න.